අත් පිටිපස්සේ, අත් පිටිපස්සේ, අත් පිටිපස්සේ. කඩලා දාගන්න. පැදුරට කඩලා දාගන්න. කඩලා පැදුරට දාගෙන කන්න ළමයි. කෑලි තියන් යන්න බෑ කටේ, කෑලි තියන් යන්න බෑ. ඒ කෑල්ල දාන්න මේකට කමක්. අතින් අල්ලන්න බෑ. අතින් ඇල්ලුවොත් අවුට්, අතින් ඇල්ලුවොත් අවුට්. එයාට මේක කඩා ගන්න බෑ. අතින් ඇල්ලුවොත් අවුට්. කරන්න දෙයක් නෑ තරඟයක්. ඉතුරු කරන්නත් බෑ. අතින් ඇල්ලුවොත් අවුට්. ඉදික්ලෑ මල්ලි කනවා ඩක් ගාලා. ඉතින් ඔක බිමට දාගන්න පොඩ්ඩයි පොඩ්ඩයි. කෑවා කෑවා. බිමට දාගන්න අදින්න පිටිපස්සට අදින්න පුතේ. කෑලි තියලා යන්න බෑ දිටි. මේ ලණුව අතහැරලා, ලණුව අතහැරලා අදින්න. එතන ලණු දෙකක් වුණේ මං එක ලණුවක් අල්ලගෙන ඔයාලා දාගන්න. දිදි හැමදාම බඩගින්නෙන් එන්නේ බනිස් කන්න කොහොමද? රිදි කන්න රිදි. දිදි ගිය පාරක් දිනු. අතින් අල්ලන්න බෑ, අතින් අල්ලන්න බෑ අර. අතින් අල්ලන්න බෑ. හිර කරගන්න එපා, හෙමින් කන්න වෙලාව තියෙනවා. තියාගෙන එහා පැත්තට යන්න බෑ. මෙතනින් ඔක්කොම ගිලලා යන්න. අඩුම ගානේ බනිස් ගෙඩියවත් ලැබෙනවා. හිර කරගන්න එපා දිදි, ෂේප් එකේ කන්න. ලකුණ වගේ නෙමෙයි. ඔව් ලකුණ වගේ නෙමෙයි, බනිස වගේ නෙමෙයි, පපු හිර වුණොත්. කොහොම හරි දිනන්න හදන්නේ. දිදි මොකේද? ආ ඔහොම යන්න බෑ. කාලා යන්න, කාලා යන්න, කාලා යන්න. කාලා දුවන්න. ඉක්මනට කන්න. වතුර ටිකක් කන්න මේක. ගිරලා දුවන්න, ගිරලා වගේ. ගිරලා දුවන්න, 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 ගිරලා දුවන්න. ආ හා හරි. එයා මොකේද? ඇචීවර්ස්ද? අර චැම්පියන්ස් කණ්ඩායමේ ලකුණු 15. චැම්පියන්ස් කණ්ඩායමේ ලකුණු 15යි. මෙයා මොකේද? ඇචීවර්ස් 10යි. ඇචීවර්ස් වලට 10යි. එච්චරයි. බනි මේකට බනිස්. මේක ඔයගොල්ලෝ බනිස්. බනිස් බනිස් කියන්න. ඔයගොල්ලෝ ඔක්කොම බනිස් කන්නේ. බනිස් කන්නේ. ඔයගොල්ලෝ බනිස් කන්නේ. ඔයගොල්ලෝ බනිස් විතරයි. හරි හරි හදිසිය නෑ. ඉවරයි ඉවරයි. එපා එපා ඔය නෑ තුන්ට නෑ තුන්ට නෑ ප්ලේස්. නෑ දෙකයි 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 දෙකයි.